මූලික කාරණා තුනක් පිළිබඳව තමනාසලා දැනුමත් කරන්න කැමති. පළවෙනි කාරණේ තමයි අපිට පේනවා බලහත්කාරයෙන් රාජ්‍ය බලය ලබා ගැනීමේ කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙමින්. මෙම කුමන්ත්‍රණයට මීට අවස්ථා ගණනාවකදී සම්බන්ධ වෙච්ච පිරිස්ම තමයි අවාසනාවකට සම්බන්ධ වෙලා ඉන්නේ. අපි රාජ්‍ය බලය කුමන්ත්‍රණකාරී ලෙස ලබා ගැනීමට කරන ලද මූලික උත්සාහයන් තුනක් පිළිබඳව මතක් කරගත්තොත් 1971, 1987 93 කාල සීමාව තුළ අවම වශයෙන් තහපාරක්වත් උත්සාහ කළා. ඒ වගේම පසුගිය 9 වෙනිදා රාජ්‍ය බලය බලහත්කාරයෙන් ලබා ගැනීම සඳහා කුමන්ත්‍රණයක යෙදුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රජාතන්ත්‍රවාදයේ අගයන දේශපාලන පක්ෂයක් විදිහට මෙවැනි බලහත්කාරයෙන් රාජ්‍ය බලය ලබා ගැනීම සඳහා කරන සියලු උත්සාහයන් කොන්දේසි විරහිතව ප්‍රතික්ෂේප කරනවා. මේ පිරිස සමහර වෙලාවට කිරට වෙලා, සමහර වෙලාවට මිරිසට වෙලා, සමහර වෙලාවට බැදලා මේසෙට එනවා. හැබැයි අපි අමතක කරන්න නරකයි, කිරෙන් තෙලෙන් මිරිසට එව්වත් කොබෙයියා කොබෙයියාමයි. ඒ නිසා ප්‍රජාතන්ත්‍රවාදී නැති වුණාම අපිට ප්‍රජාතන්ත්‍රවාදී වටිනාකම තේරෙන්න පුළුවන්. විවිධ ආකාරවලට අපිට දීලා බලන්න මාසයෙන් අපි කරනවා. අපි මේ විදිහටයි කරන්න කිව්වට මේ කිසි කෙනෙක් රටට ආදරේ නැහැ. එහෙමනම් අතිගරු ජනාධිපතිතුම අවස්ථා ගණනාවකදී ආරාධනා කරා මේ රටේ සියලුම දේශපාලන පක්ෂවලට එන්න. මේ අර්බුදයෙන් අපි මේ රට ගොඩදාමු. ඒ නිසා කුමන කතා කිව්වත් මේ අයගේ පැහැය වෙනස් වෙලා නැහැ. මේ අය දැන් පියාඹන කොට නෙමෙයි මේගොල්ලන්ගේ පැහැය පේන්නේ. මේ අය හිටගෙන ඉන්න කොටත් අපිට පේන මේගොල්ලන්ගේ අරමුණ මොකද්ද කියලා. ඒ නිසා අපි මේ රටේ මහජනතාවගෙන් විශේෂයෙන් මේ රටේ දහස් ගණනක් වන තරුණ තරුණියන්ගෙන් ඉල්ලා හිටිනවා, අනේ පුතේ අනේ දුවේ ප්‍රවේශම් වෙන්න, මේ බිල්ල භයානකයි. ඔබ නැති වුණාම ඔබේ දෙමව්පියොන්ට දැනෙන වේදනාව අපි විඳලා තියෙනවා. අපි විශ්වවිද්‍යාල ශිෂ්‍ය විදියට 1980 ගණන්වල අපිට ඉස්සෙල්ල පරම්පරාව මේක භුක්ති විඳලා තියෙනවා. 1970 ගණන්වල අපි හැමෝම මේ වේදනාව අත්විඳා පහුගිය මාසේ 9 වෙනිදා. ඒ නිසා නැවත වාරයක් මාධ්‍යෙන් මම ආයාචනා කරලා ඉල්ලනවා මෙවැනි කුමන්ත්‍රණකාරීන් හඳුනා ගැනීමට මහජනතාවට උදව් කරන්න. දෙවෙනි කාරණේ තමයි අපි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විදිහට රජයට බල කර සිටිනවා මේ මූලික මිනිස් අවශ්‍යතාවය කඩිනමින් සපුරන්න. අපි මහජන නියෝජිත විදිහට මහජනතාව වෙනුවෙන් කතා කළ යුතුයි. ඒ නිසා මේක තරමක් අසීරු අවස්ථාවක්. මම දන්නවා කිසිම රජයක් කැමති නැහැ කැමැත්තෙන් අප්‍රසාදයට ලක් වෙන්න. නමුත් අපිට පේනවා මහජනතාව ඉතාම දැඩි පීඩනයකට ලක් වෙලා තියෙනවා. අපි දන්නවා ලෝක බැංකුව මිලියන 200ක් වෙන් කරලා තියෙනවා. රටවල් ගණනාවක් මානුෂීය ආධාර අපේ රට ලබා දෙනවා. විශේෂයෙන් අඩු ආදායම් ලාභී පවුල්වලට වයහ අවුරුදු 5ට වඩා අඩු කුඩා දරුවන්ගේ පෝෂණ තත්ත්වය ඉහළ නංවන්න, ගැබිණි මාතාවන්ගේ ඉහළ පෝෂණ මට්ටම් ඉහළ නංවන්න. හැබැයි මතක තියාගන්න අඩු ආදායම් ලාභීන් පමණක් නෙමෙයි මේ රටේ සියලු ජන කොටස්වලට මූලික මිනිස් අවශ්‍යතාවයන් සපුරා ගැනීම පිළිබඳ ප්‍රශ්න. ඒ නිසා අපි ආණ්ඩුවට බල කර කියා සිටිනවා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විදියට කඩිනමින් ක්‍රියාවට නගන්න. මේ වෙලාවේ අපිට අවශ්‍ය එකට එකතු වෙලා කරන වැඩපිළිවෙලා කලෙක්ටිව් ඇක්ෂන් එකක්. දක්ෂෝ එළියට තියලා, දක්ෂෝ එළියෙන් තියලා ක්‍රියාත්මක කරන වැඩපිළිවෙලක් නෙමෙයි. අපිට පේනවා සමහර අවස්ථාවල් වල මේ වගකීම් පවරලා තියෙන පිරිස් තමන්ගේ පෞද්ගලික දේශපාලන ප්‍රතිරූපය ගොඩනගා ගන්න උත්සාහ කරනවා. ඇතිදැයි ඊළඟ පාර මිනිස්සු කැමති නම් තමුන්නාන්සලා පාර්ලිමේන්තුවට එවයි. අපි දන්නවා රටේ ප්‍රධාන දේශපාලන පක්ෂයක් මුළු රටෙම්ම ලබා ගන්න පුළුවන් උනේ ඡන්ද 5500යි. රටේ පරණම දේශපාලන පක්ෂයකට මුළු රටෙම්ම ලබා ගන්න පුළුවන්කම ලැබුණේ ඡන්ද 252000යි. ඒ පක්ෂේ නායකයාට දිස්ත්‍රික්කයේ ප්‍රථම ස්ථානයේ අවස්ථා ගණනාවක් ආපු කෙනෙකුට ලබා ගන්න පුළුවන්කම ලැබුණේ ඡන්ද 2505යි. මහජනයා තීන්දුව කරයි දැන් ඉන්න අය ඊළඟ පාර පාර්ලිමේන්තුවට එනවද නැද්ද කියන එක. ඒ නිසා අපි පොදුජන පෙරමුණ විදිහට රජයට කියා හිටිනවා දක්ෂෝ එළියෙන් තියන්න එපා, දක්ෂෝ ඇතුළට ගන්න. එකතු වෙලා කරන වැඩපිළිවෙලකට වහාම එකතු වෙන්න. මගේ තුන්වෙනි කාරණය තමනාසලා හමුවේ කතා කරන දැන් අපි වර්තමානයේ මූණ දීලා තියෙන මේ ගැටලුව අපි විවිධ අවස්ථාවන් වල දැක්කා ලඝු කරන්න උත්සාහ කරනවා. මේ වර්තමාන ජනාධිපතිතුමාගේ පාලන කාල සීමාව තුළ ඇති වෙච්ච එකක්. එහෙම නැත්නම් මේකට වග උත්තරකාරව මෙයා එයා කියලා. මිත්‍රවරුනි,
එක වැරදි. මේ ප්‍රශ්නය අපි ගැඹුරින් තේරුම් ගත්තොත් අපිට පේනවා මේක කාලයක් තිස්සේ ක්‍රමානුකූලව ගොඩනැගිච්ච එකක්. අපි හුරු වෙච්ච රටාවෙන් මිදිච්ච නිසා මේක මතුවුණා. මොකද්ද අපිට හුරු වෙලා තිබුණු රටාව? ණය ගෙවන්න, ණය ගන්න. අපේ අවුරුද්දේ ආදායම බිලියන 10යි, ඇමරිකානු ඩොලර් බිලියන 20ක් අපි වියදම් කරනවා. හැමදාම බිලියන 10ක වෙළඳ හිගයක් තිබුණා. විදේශ සම්පත් පරතරයක් තිබුණා. අපි ඒක පියව ගන්න උත්සාහ කරේ නැහැ. පියව ගැනීම සඳහා වෙන වැඩපිළිවෙලකට අපිට නියමාකාරයෙන් අනුගත වෙන්න පුළුවන්කමක් ලැබුණෙත් නැහැ. එතකොට මේ තත්වය දිගින් දිගටම පැවතියා. නැත්තම් ඇමරිකානු ඩොලර් බිලියන 57ක් ණය වෙන්න විදිහක් නැහැනේ රටක්. රටේ ණය සේවාකරණය 100ට එහා පැත්තට යන්න පුළුවන්කමක් නැහැනේ. රටක් අපිට ණය ගෙවන්න බෑයි කියලා ජාත්‍යන්තරයට ගිහිල්ලා කියන්නේ නැහැනේ. රටක් පළවෙනි වතාවට නෙමෙයිනේ මේ ණය පැහැර හරින්නේ කුණේ. අපිත් දැන් එහෙම වෙලා ඉන්නේ. ඒ නිසා ණය වෙළඳපොළෙත් අපිට එහෙම ලොකු පිළිගැනීමක් නැහැ. එනිසා මිත්‍රවරුනි, කොවිඩ් වසංගතය, ගෝලීය මූල්‍ය අර්බුදය, අනපේක්ෂිත වෙලාවක ඇතිවෙච්ච රුසියානු යුක්‍රේන අර්බුදය, ඊට පස්සේ අපේ රටේ කාලයක් තිබ්බ ප්‍රශ්නවලට අපිට උචිත ආකාරයට උත්තර හොයාගන්න නොහැකි වීම, මේ සියල්ලම මේකට බලපෑවා. එහෙනම් කාට හරි එක්කෙනෙකුට ඇඟිල්ල දික් කරන්න බෑ මේ ප්‍රශ්නේදී. හැබැයි අපිට ඇඟිල්ල දික් කරන්න පුළුවන් පිරිස් ඉන්නවා. කොවිඩ් වසංගතයේ වෙලාවේ ලෝකෙ කොහෙද වැඩ වර්ජනය කරන්නේ? ලෝකෙ කොහෙද මිනිස්සු පාට අරගෙන එන්නේ? ආණ්ඩුවේ වැරදි ඇති. ආණ්ඩුව ගත්ත සමහර තීරණ වලට මිනිස්සු පාට බහින්න ඕන ඇති. හැබැයි අපි කවුරුත් නාඳුනන වසංගත තත්ත්වයක් ලෝකෙ පුරා පැතිරෙද්දී කවුද මේක පටන් ගත්තේ? කොවිඩ් වසංගතයේ අවසාන වෙනකොට සංචාරක ව්‍යාපාරයේ ආපාපි දැක්ක ඉස්සරහට ආවා. රට තුළ ආයෝජකයන්ගේ විශ්වාසය ගොඩ නැගුණා. විදේශ ආයෝජන ක්‍රමානුකූලව රට තුළට ගලාගෙන උත්සාහ කරා. හැබැයි අද අපේ රට අපි කැමති වුණත් අකමැති වුණත් වෘත්තීය සමිති විසින් පාලනය කරන රටක් බවට පත් වෙලා. අද වැරදි පැත්තට හැරුණත් පහුවදාට වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය. එනිසා මේ අවාසනාව පිටුපස මේ තියෙන සියලු බලවේග මේ රටේ මහජනයාට අඳුනා ගැනීම සඳහා තමුන්නාන්සේලාට විශේෂ කාර්යභාරයක් තියෙනවා මාධ්‍යයට. ඒ කාර්යභාරය ඉෂ්ට කරන්න හැමෝට බොහොම ස්තුතියි. පළාත් පාලන මැතිවරණයක් දැනට තියෙන දැනට රටේ තියෙන නීතිය අනුව පළාත් පාලන මැතිවරණයක් පැවැත්වීම සඳහා මැතිවරණ කොමිෂන් සභාවට අවශ්‍ය බලය ලැබෙනවා කියලා මැතිවරණ කොමිෂන් සභාව පසුගියදා මේ පක්ෂ ලේකම්වරුන්ගේ සාකච්ඡාවේදී ප්‍රකාශ කරා උන්ට ඒ බලය ලැබෙනවා කියලා සැප්තැම්බර් මාසේ මට මතක හැටියට 20 වෙනිදා සිට. ඉතින් ඔවුන් එහෙම වුණොත් ඔවුන්ට මේ රටේ නීති අනුව කටයුතු කරන්න වෙනවා කියන එක. ඒක තමයි තියෙන තත්ත්වය. ඒක නීතිමය තත්ත්වයක්. හැබැයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ කියන්නේ මේ රටේ තියෙන ප්‍රබලතම දේශපාලන පක්ෂය හැටියට අපි අදටත් විශ්වාස කරනවා. අපි අපේ ඒ විශ්වාසය අපේ ගම්වල ඉන්න ක්‍රියාකාරීන් අපි කෙරෙහි තබූ විශ්වාසය, අපි කෙරෙහි ගොනුවීම, ඒ අපේ පක්ෂය කෙරෙහි මේ රටේ ජනතාව තබූ විශ්වාසය, මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වය කෙරෙහි වසර ගාණක් යුද්ධයෙන් බැටකාලා ඔවුන්ගේ ජීවිත බේරගත්ත මේ රටේ ජනතාව තබපු විශ්වාසය අදටත් කිසිදු අඩුවකින් තොරව පවතිනවා කියන දැඩි විශ්වාසය අපි ඉන්නවා. ඒක නිසා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ කියන්නේ නම් කිසිදු අවස්ථාවක කිසිදු ආකාරයක මැතිවරණයකට හෝ ඡන්ද විමසීමකට පැකිලෙන අඩිය පස්සට ගන්න හෝ බය වෙන පක්ෂයක් නෙවෙයි කියන එක ඉතා පැහැදිලිව අපි ප්‍රකාශ කරන්න කැමතියි. නමුත් දැන් ජනතාව තුළින් විශාල විරෝධයක් එල්ල වෙනවා නේද? විශේෂයෙන්ම දැන් පසුගිය කාලේ අපි දැක්කා ඇතිවෙච්ච සිදුවීම් හරහා, ඒ වගේම සමාජ ජාල හරහා අපි දකිනවා පොදු ජන පෙරමුණට දැන් සමහර තැන්වල කතා වෙනවා ආයේ පොදු ජන පෙරමුණට නම් ගමනක් නැහැ, මෙතනින් ඉවරයි තමයි කියලා කියන්නේ සමහර මන්ත්‍රීවරු පවා කියනවා මේ ප්‍රකාශ නෑ. ඒක අපි ඉතා පැහැදිලිව කියන්න ඕනේ මේ පොදු ජන පෙරමුණට පොදු ජන පෙරමුණේ තිබිච්ච ශක්තියට ඒ බලයට එරෙහිව පාර්ලිමේන්තුව තුලින්ම කුමන්ත්‍රණයක්
දියත් වුණා. ඉතා පැහැදිලිව කියනවා නම් පොදුජන පෙරමුණට පමණයි මේ රටේ මැතිවරණ ඉතිහාසයේ මේ අලුත් මැතිවරණ ක්‍රමයේ යටතේ 78 අඳුන්වලා තිබු මැතිවරණ ක්‍රමයේ යටතේ 3-2 බලයක් ලබා ගන්න හැකියාවක් ලැබිච්ච එකම දේශපාලන පක්ෂය. හැබැයි ඒ පොදුජන පෙරමුණේ පොහොට්ටුව ලකුණෙන් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ රූපය තමන්ගේ පෝස්ටරේ ප්‍රදර්ශනය කරමින් බලය ලබාගත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කොටසක් විපක්ෂයේ ගිහින් වාඩි වුණා, කොටසක් ස්වාධීන වෙලා මහින්ද රාජපක්ෂ මැතිතුමාව අගමැති දුරෙන් ඉවත් කරන්න කියන ඉල්ලීම කරා. මං හිතන්නේ මෙතන ඉතා විශාල කුමන්ත්‍රණයක් තියෙනවා. මොකද ඒ කිසිම කෙනෙක්ට මං හිතන්නේ පොහොට්ටුව ලකුණින් ඡන්දේ ඉල්ලපු කිසිදු පුද්ගලයෙක්ට ඒ අයිතිය නැහැ. නමුත් ඒ බලපෑම ඒ කුමන්ත්‍රණය දියත් උනේ ඇතුළතින්මයි. අපි දැන් කුමන්ත්‍රණ කරුවන් අඳුනගෙන ඉන්නවා, ඔවුන් පතුරන මතත් අපි දන්නවා. නමුත් අපේ දැඩි විශ්වාසයක් තියෙන පක්ෂයක් හැටියට බිම් මට්ටමේ අපේ ශක්තිය අදටත් ඒ ආකාරයෙන්ම තිබෙනවා කියන එක, ඒ වගේම අපේ දැඩි විශ්වාසයක් තියෙනවා මේ රටේ ජනතාව ඒ නිසි වෙලාවේදී ඔය විවිධ තීන්දුව తీරන ගත්ත පුද්ගලයන්ට අවශ්‍ය පිළිතුර ලබා දෙයි කියන එක සම්බන්ධයෙන් මැතිවරණයකදී යම් කිසි දෙකින් බලය ලබා ගැනීම නැවත අරමුණක් තියනවාද? එහෙම හැකියාවක් තියනවාද ඔබතුමාගේ පක්ෂයට? නැත්නම් පක්ෂ සම්පූර්ණයෙන්ම කඩන් වැටලාද? ඔබ අහන ප්‍රශ්නය මට නම් ඒක හාස්‍යජනකයි. මොකද අපේ පක්ෂය මම අපි දැඩිව විශ්වාස කරනවා විතරක් නෙමෙයි, අපිට ඒ හැකියාව තියෙනවා නැවතත් මේ රටේ බලය ලබා ගන්න. කවුද මේ පිටිපස්සේ ඉන්න ශක්තිය කවුද? ඔබලා හැමෝම දන්නවා ඒ ශක්තිය මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නාමයේ තමයි ප්‍රධාන ශක්තිය. ඊට අමතරව මේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ බිහි කරන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වය යටතේ. එතුමා තමයි අපේ ඒ පරමාදර්ශී නායක හැටියට අපි මේ රටේ ජනතාව ඉදිරියට ගෙන ගියේ. එතුමන් කෙරෙහි විශ්වාසය තබලා තමයි මේ රටේ අතිවිශාල බහුතර ජනතාවක් මේ පක්ෂේ වටා ගොනු වුණේ. ඒ කියන්නේ ඉතින් අපි අදටත් විශ්වාස කරනවා එතුමාගේ ඒ එතුමාට මේ රටේ ජනතාවගෙ තියෙන ආදරය, එතුමාට තියෙන ගරුත්වය අදටත් මේ රටේ බහුතරයක් ජනතාවගේ ඒ ආකාරයෙන්ම තියෙනවා කියන්නේ. තව බැසිල් රාජපක්ෂ මහත්මයාගේ භූමිකාව මොකද? දැන් එතුමා ඉදිරියට මොන වගේ ක්‍රියාමාර්ගයක් ගනීද? ඔව් අපි ඉන්නවාද එතුමා තවදුරටත්? එතුමා මේ පක්ෂයේ නිර්මාතෘවරයා. එතුමා ඉතා සක්‍රීය මේ පක්ෂයේ කටයුතු සිදු කරමින් යනවා. අපි අවශ්‍ය වෙලාවට අවශ්‍ය පක්ෂය හැටියට තීරණ ගන්න. තීරණ ගත්තාම අපි ජනතාවට කියන්න. ඒ කියන්නේ දේශපාලනවත් කියලා නැහැ නේ? දේශ එතුමා ප්‍රකාශයක් කරන්නේ, එතුමාම මෙතන පැහැදිලි ප්‍රකාශයක් කරා. එතුමා රාජ්‍යපාලනයෙන් ඉවත් වුණාද දේශපාලනයෙන් ඉවත් වෙන්නේ නැහැ කියන එක. ඒ වගේම ඔබතුමන් ප්‍රකාශයක් කරා දැන් මේ ආණ්ඩුවෙන් ඉල්ලනවා කියලා මේ ජනතාවට ජනතාවගේ ප්‍රශ්න ගැන බලන්න මේ ජනතාවගේ මූලික අයිතිවාසිකම් මේ ලබා දෙන්න කියලා. උඩ පුදුජන පෙරමුණ ඉන්නේ ආණ්ඩුවේද විපක්ෂේද? ඊටම හොඳ ප්‍රශ්නයක්. මම ඇත්තටම කිව්වේ මේ මූලික මිනිස් අවශ්‍යතාවයන් අයිතිවාසිකම් කියන්නේ මෙන්න මේකක් සපුරන්න. අපි මහජන යෝජිත විදිහට අපිට වගකීමක් තියෙනවා. අපි ආණ්ඩුවේ ඉන්නවද එළියේ ඉන්නවද ආණ්ඩු බලයේ තියෙනවද නැද්ද කියනවට වඩා මේ රටේ මහජනයා වෙනුවෙන් රජයට මේ පිළිබඳව බල කර සිටින්න. එනිසා ඔව් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විදිහට අපි කියා හිටින ආණ්ඩුවට කඩිනමින් මේ ප්‍රශ්නවලට උත්තර දෙන්න. එහෙනම් ඔබතුමාලා තාමත් ආණ්ඩුවේ නේද? මම මේකයි කිව්වේ අපි ආණ්ඩුවේද විපක්ෂද කියලා අපි දන්නේ නැහැ. හැබැයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට තමයි පාර්ලිමේන්තුවේ බහුතර බලය තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද ඔබතුමාලා ආණ්ඩුවේත් නෙමේ විපක්ෂෙත් නෙමේ? සමහර අවස්ථාවන් තියෙනවනේ. නෑ නෑ. සමහර අවස්ථාවන් තියෙනවා අපි දන්නේ නැහැ.
අපි ආණ්ඩුවේද විපක්ෂයේද කියලා. ඒ කියන්නේ ඔබතුමාල්ලා ආණ්ඩුවේද කියලා දන්නේ නැහැ විපක්ෂයේද කියලා දන්නේ නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු විදියට ඔබතුමාල්ලාගේ වගකීම කාර්යභාරයක් ඒ කියන්නේ ඔබතුමා දන්නේ නැහනේ. නැහැ. ඒ ආණ්ඩුවේද දන්නේ නැහැ. නැහැ නැහැ. මේ මහජන නියෝජිතයෙක් නැහැ. මේ මහජන නියෝජිතයෙක් විදියට අපේ කාර්යභාරය තමයි ඉෂ්ට කරන්නේ. ඔබතුමාට කැමැති උත්තරේ නෙමෙයි මම දෙන්නේ මේ රටේ මහජනයාට ලැබිය යුතු උත්තරේ. මහලේකම්තුමා ඔබතුමාට ඉතා පැහැදිලි උත්තරයක් දෙන්නම් මේ සම්බන්ධයෙන්. මේ රටේ ජනතාව ඉල්ලුවේ මේ ඇතිවිච්ච ආර්ථික අර්බුදය හමුවේ සර්වපාක්ෂික රජයක් පිහිටවන්න කියලා. සර්වපාක්ෂික රජයක් කියන්නේ පොදු ජන පෙරමුණේ රජයක් කියන එක. එතකොට ඕන දේශපාලනය දන්න ලදරුවෙක් වුණත් එනවා සර්වපාක්ෂික රජයක් දේශ පොදු ජන පෙරමුණේ රජයක් වෙන්නේ නැහැ කියන එක. ඉතින් මේ රජයේ අග්‍රාමාත්‍යවරයා ඉන්නේ එක්සත් ජාතික පක්ෂයෙන්. කැබිනට් මේ අග්‍රාමාත්‍යවරයා රාජ්‍ය නායක හැටියට අග්‍රාමාත්‍යවරයා ඉන්නේ එක්සත් ජාතික පක්ෂයෙන්. මේ රජයේ කැබිනට් ඇමතිවරු දෙපළක් ඉන්නවා සමගි ජන බලවේගයෙන්. ඒ වගේම මේ රජයේ කැබිනට් ඇමතිවරු දෙපළක් ඉන්නවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන්. මේ වගේ විවිධ පක්ෂවලින් එකතු වෙච්ච රජයක් තියෙන්නේ. නමුත් මේ අපි පැහැදිලිව කියන්නේ පාර්ලිමේන්තුවේ බහුතර බලය තියෙන පක්ෂය හැටියට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට මේ රටේ ජනතාව විශ්වාස කරේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වෙත විශ්වාසය තැබුවේ ඒ වගකීමෙන් කරාරින්න අපි සූදානම් නැහැ. නමුත් මේ අවස්ථාවේදී තියෙන්නේ ජනතාව ඉල්ලපු ආකාරයේ රජයක්. පැහැදිලි නේද? පංචන විජේසේකර අමාත්‍යවරයා ඔබතුමාගේ පක්ෂයේ නියෝජනය කරන එතුමා තමයි අද රටේ වෙනකොට ප්‍රබලම අමාත්‍යවරයා අපිට පේන විදිහට වැඩිම අවධානයක් යොමු වෙලා තියෙන එතුමාගේ දේශයට. එතුමා හරියට රාජකාරී කරගෙන යනවා කියලා ඔබතුමාලට විශ්වාසයක් තියෙනවද? නැත්නම් එතුමාගේ අඩුපාඩු මොනවා හරි තියෙනවද? දැන් තවමත් ජනතාව පෝලිං වල ඉන්දන නැහැ. ලොකු ප්‍රශ්නයක් මේ ප්‍රශ්නේ විසඳෙන පාටක් පේන්නේ නැහැ. දවසෙන් දවස අරබුදය උග්‍ර වෙනවා. මාධ්‍යවේදියෙක් හැටියට ඔබ වැනි ප්‍රශ්නයක් මගෙන් ඇසීම සම්බන්ධයෙන් මම කනගාටු වෙනවා. එහෙම ප්‍රශ්නයක් අහන්න එපා. මොකද මේ රජය ජනාධිපතිවරයා යටතේ පත් කරපු සියලු ඇමතිවරු මේ රජය ගෙනියන්න ඔවුන්ගේ උපරිම උත්සාහය දැරිය යුතුයි. අපිට කාංචන විජේසේකර ඇමතිවරයා කෙරෙහි සම්පූර්ණ විශ්වාසය තියෙනවා. එතුමා කෙරෙහි විතරක් නෙමෙයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ නියෝජනය කරන සියලුම ඇමතිවරුන් කෙරෙහි අපිට ඒ විශ්වාසය තියෙනවා. ඒකේ අඩුවක් නැහැ. උණුසුම් පුවත් දෙසනින් දැනගන්න ලක් දෙරණ අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝවට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.